ආණ්ඩුවට විශ්වාස භංගයක් ගෙනෙනව ලැබුණා. එය ඒ අය ජයග්‍රහණය කරනු ලැබුණා. ඒ සමගම පැවතුණු ආණ්ඩුව විසිර ගියේ කියලා හැන්සාට් වාර්තාවේ පැහැදිලිව සඳහන් කළ බව ඒ අය කෙනෙක් නම් විතරේ නිකිල්ලද. අවසානයේ ගෝසාතිරින් මම ක්‍රියා කරන්නේ මම අවසාන අවතාවට කියනවා මේ ඡන්දේ හඬානුව ගන්න ගෝසාතිරින් ඒ අනුව දැනට පත් කර ඇති ආණ්ඩුවට බහුතරයක් නොමැති බව මම මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. විශ්වාස මංගයක් සම්බන්ධීමක් නැහැ. විශ්වාස වංගයේ දැන් ඒගොල්ලන්ට බුමරංගයක් වෙලා තියෙනවා. මොකද හේතුව දැන් බලන්නකෝ මේ අනිසිය මේකත් තියාගන්න බැරි වෙලා කරුණාරත් ජයසිරි. දැන් කරුණාරත් ජයසිරි මේ කරපු මගුලේ ඇත්තටම මොකද උනේ? දැන් මේ 14 වෙනිදාම මේ සිලෙක්ට් කමිටි පත් කළා, බිස්නස් කමිටි පත් කළා, මේක හරියට ගත්තා නම් දැන් මේවට විශ්වාසමක් ගෙනල්ලන්න. කරුණාරත් ජයසිරි කරපු මගුලේ ඒගොල්ලෝම ගිහලා උගලක පැටළුණා. දැන් ඒගොල්ලන්ට තේරුණා මේ හඬෙන් ගනලා පොලිසිය ගනලා මේ කොරලා හරියන්නේ නැහැ. මොකද ජනාධිපතිතුමා පත් කරා. ඒ නිසා දැන් විශ්වාස භංගේ බුමරංගයක් වෙලා තියෙනවා. දැන් මේ වෙනකොට ඒ නිසා පාර්ලිමේන්තුව විසිරුවා හරින්නේ නැතුවම ආණ්ඩුව දිගටම මහින්ද රාජපක්ෂ මැතිතුමා යටතේ කරගෙන යෑමේ අවස්ථාවත් ඒගොල්ලෝ නඩපු පිස්සුව නිසාම ඒගොල්ලන්ගේ විශ්වාස භංගේ ඒගොල්ලන්ට බුමරංගයක් වෙච්ච නිසාම දැන් අපිට අවස්ථාව ලැබිලා තියෙනවා විශ්වලාගත ආශිර්වාදයක්සේ. දැන් පාර්ලිමේන්තුවේ ගත්ත හඬත් හරි හඬක් නෙමෙයි. මොකද මේ හෙම්පිනිම ස්ථාවරණය අයින් කළානේ. ඊළඟ දෙවෙනි වතාවේ පාර්ලිමේන්තුවේ ඇතුලේ හඬ එක්කව වුණා. අර ගැල්ලියට ගෙනල්ලා හිටපු එක්සත් ජාතික පක්ෂයගේ හු හඬ. ඔබතුමා කියනවා වගේම රටේ දැන් නන්දෙසින් යාපනය ඇතුළු හඬක් නැගෙනවා පාර්ලිමේන්තු මැතිවරණය කියලා. මේක අපිට බාර දියව. හැබැයි ඒ හඬ කරුණාරත්න ජයසූරිය බිහිර නිසා දෝ එයාට ඇහෙන්නේ නැත. කොළඹ දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී රනිල් වික්‍රමසිංහ මහත්මයා බිහිර නිසා එයාට ඇහෙන්නේ නැත. එක්සත් ජාතික පක්ෂයේ අලුත් නියෝජ්‍ය නායක සුමන්ද්‍රන්ට ඇහෙන්නේ නැත. එක්සත් ජාතික පක්ෂයේ නව උපනායක අනුරසානායක මහත්තයාට ඇහෙන්නේ නැත. නැහැ, අතුරු සම්මත ගිණුමක්. දැන් අතුරු සම්මත ගිණුමක් අගමැතිතුමා කියන මුදල් අගමැතිතුමා හැටියට අතුරු සම්මත ගිණුම පරාජය වුණොත් මැතිවරණයක්. දැන් එතකොට දැන් ආණ්ඩුවස්ථාවක ආණ්ඩුව විසිර ගියොත් මෛත්‍රීපක්ෂ මැතිතුමාට පුළුවන් පාර්ලිමේන්තු අලුත් යනකොට ඡන්දෙකට එන්න ඒ වෙලාවට. ඔව් දැන් මේ මං කියන්නේ මේකේ මේ 19 හැදලා තිබුණේ ඒගොල්ලෝ ඒගොල්ලන්ට වගේ විදියට. දැන් මේ ඔක්කොම කරගෙන ඒගොල්ලගේ පැත්ත. මොකද ඒගොල්ලෝ ඡන්දෙකට බයයිනේ. දැන් ඒගොල්ලෝ බලනවා දැන් මම ඔයගොල්ලන්ට දැන් කියන්නද මේ කූණා කියන වගේ අනාවේ කියා. අතුරු සම්මත ගිණුමක් ගෙනාවොත් එක්සත් ජාතික පක්ෂයේ සහයෝගයෙන් සියලු දෙනාම අතුරු සම්මත ගිණුම පරද්දන්නේ නැහැ. ඇයි? මේ මහින්ද රාජපක්ෂ මැතිතුමාට කැමැත්තර නෙවෙයි. ඒක වැරදුනොත් ඡන්දයක් එයි කියලා බයයි.